සුබ දවසක් කියලා පිළිගන්නවා වෙනදා වගේ මගේ YouTube channel එකට. ඉතින් මම අද ගෙනාවේ binary trading video එකක්. මම මීට කලිනුත් binary trading video එකක් කරා. ඒ video එක සම්බන්ධයෙන් ගොඩක් දෙනා message කරලා තිබුණා මේ method එක හරියටම පැහැදිලි වුණේ නැහැ. ඉතින් මම හිතුවා නැවතත් මේ method එක ඔයාලට හරියටම සරලවම කියා දෙන්න. ඉතින් මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් මෙන්න මේ කියන විදිහට කරන්න. මම ඉතින් මේ වීඩියෝ එකෙන් කියා දෙන්නම් ඔයාලට තිරේ ගොඩක්ම zoom කරලා ඒ settings ටික හදා ගන්න විදිය. ඔයාලා මේ විදියට practice කරන්න 90%ක වගේ winning percentage එකක් මේ method එකේ මට තියෙනවා. ඒක නිසා ඔයාලත් මේ වගේ method දෙක තුනක් එකතු කරගෙන මාරුවට කරන්න. මොකද එකම method එක එක දිගට use කරන්න එපා. එතකොට ඔයාව loss වෙන්න තියෙන සම්භාවිතාව අඩුයි. ඒක නිසා මම මේ හදාගන්න විදිහට ඔයාලා settings ටික හදාගන්න. මෙතන volatility index ඔයාලට පුළුවන් 50 100 75 මාරුවට කරන්න. මම දැනට මෙතන index 50 තෝරගන්නවා. ඊට පස්සේ ඊට මෙහා තියෙනවා කොටුවෙන් එතන ක්ලික් කරලා එතනින් ඔයා තෝරගන්න over under කියන එක. මෙන්න මෙතන තියෙන එක. ඊට පස්සේ අපි ඩියුරේෂන් එක තියාගන්න ටික්ස් එකක් විදියට. ඊට පහළ තියෙනවා ලාස්ට් ප්‍රෙඩික්ෂන් එක. මෙතන අපි අංක 1 දැම්මොත් අපිට සාමාන්‍ය විනින් රේට් එකක් හම්බෙන්නේ 20%ක වගේ 23ක වගේ. අපි ඒක නිසා එතන අංක 2 දාගන්නවා. ඊට පහළින් තියෙනවා ස්ටේක් එක. ඒක අපි යොදවන මුදල් ප්‍රමාණය. ඉතින් අපි මේකදී කරන්නේ ප්‍රෙඩික්ට් කරනවා අංක 2ට වඩා වැඩි ඉලක්කමක් තමයි අපි ඊළඟට එන්නේ කියලා. ඊට අමතරව මෙතන තියෙනවා ස්ටේට් එකක් යට. අපිට එතනින් බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා 0.12 කියන අංක වලට දාර percentage එක බලා ගන්න පුළුවන්. අපි එතනින් ගොඩක්ම වෙලාවට 0.12 කියන මට්ටම මේ පස්තාරින් පේන මට්ටම 110ට අඩු වෙලාවක වුණ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න 0.12 කියන මේ percentage අංක 3 percentage එක 110 අඩු වුණාට පස්සේ ඊට අමතරව මෙතන උඩ තියෙනවා අපිට පේනවා දශම ස්ථාන කාගයක්. ඒකේ අන්තිම දශම ස්ථානය අංක 2 වුණාම තමයි මම කලින් කිව්ව යට පස්තාරේ 110ට වඩා අඩු අවස්ථාවක උඩ පේන දශම ස්ථාන අවසාන දශම ස්ථානයේ අංක 2 වුණාම තමයි අපි ඕවර් කියන එක පර්චේස් කරන්නේ. ඉතින් මේක තමයි මෙතඩ් එක. මම මේ මෙතඩ් එකෙන් ඔයාලට ට්‍රේඩ් දෙක තුනක් දාලා පෙන්නන්නම්. කලින් වීඩියෝ එකෙත් මම ඔයාලට එමෙ පෙන්නුවා. ඉතින් මේකේ විනින් percentage එක 40ක් තියෙනවා. ඔයා එක සාමාන්‍යයෙන් ට්‍රේඩ් 10ට එකක් වගේ තමයි අපි loss වෙන්නේ. අපි ඒක recover කරගන්න මාටින්ගේල් ස්ටෙප් දෙකක් දෙවෙනි ස්ටෙප් එක විදිය යූස් කරන්න පුළුවන්. මම මෙතන ට්‍රේඩ් එකක් ගත්තා. ඒ ට්‍රේඩ් එක ප්‍රොෆිට් එක 140ක ප්‍රොෆිට් එකක් හම්බෙනවා වලට පේනවා. ඉතින් කලින් කිව්වා වගේම මේකේ එක ස්ටෙප් අපි එක ට්‍රේඩ් එකක් පෙරදුනොත් අපිට පුළුවන් මාටින්ගේල් ස්ටෙප් එකක් දෙකක් විතර යූස් කරන්න. ඊට වඩා යූස් කරන්න යන්න එපා. ඔයාගේ ආයෝජනය කර මුදල නැති වෙයි. මම තව ට්‍රේඩ් එකක් ඔයාලට දාලා මෙතන පෙන්නන්නම්. මෙතන අන්තිම දශම ස්ථාන 4න් අන්තිම දශම ස්ථානය අංක 2 වෙන්න ඕන. ඊට අමතරව යට තියෙන පස්තාරේ 0.12 110ට වඩා අඩු මට්ටමකට තියෙන්න ඕන. එතකොට අපි ඕවර් එකක් පර්චේස් කරන. මම තව ට්‍රේඩ් එකක් දැම්ම බලමු. ඒ ට්‍රේඩ් එකත් වින් කරා. ඉතින් මෙන්න මේක තමයි මේ මෙතඩ් එක. මේ මෙතඩ් එකට අමතරව මම තව මෙතඩ් ගොඩක් මගේ YouTube channel එකේ මම ඔයාලට අරන් එනවා. ඔයාලා මෙතඩ් දෙක තුනක් භාවිතා කරලා මේක ට්‍රේඩ් කරන්න. එතකොට ඔයාලා loss වෙන සම්භාවිතාවය 100ට ගොඩක් අඩු වෙනවා. ඉතින් මම ඉදිරියට දාන වීඩියෝත් ඔයාලට බලන්න ඕන නම් මගේ YouTube channel එක මෙන්න මේ තිරියන විදිහට subscribe කරන්න. ඒට අමතරව එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මම දාන වීඩියෝ ඔයාලට ඉක්මනටම
බලන්න පුළුවන්. ඉතින් අලුත් මලුත් විඩියෝකින් හමුවෙමු. එතකන් සුබ දවසක්.